විල්ලත් එක ඉන්නකො මම ගන්න පොත. හරි මේ ගන්න පිටිපස්ස. ඒ Facebook එක නමත් කියන්න. පොතයක් ගන්නයි විල්ලත් එක්ක. පොළ පාට විල්ල අර මම ඉස්සලා. ඔව්. ඒක. හරි. FB ගේ නම කොහොමද මේ වගේ ෆෝන් එක ඔප්පලා? එහෙම. නම්බර් එක දෙන්න WhatsApp හරිවා. Facebook name එක ඉල්ලන්න නේද? WhatsApp එක WhatsApp එක යන්න. බැටරි ඔන්න මෙන්න තියෙන්නේ මේක.